හායි හායි ළමයි, කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. අපේ චැනල් එකේ පළවෙනි ව්ලොග් එක තමයි මේක. ඉතින් අපිට එදා යන්න හිතුණා හේන පැත්තට. ඔය ඉතින් ඉන්නේ අපි දෙන්නා. අපි හේනට ගිහිල්ලා මොනවා හරි උයාගෙන කන්න ඕන කියලා ආසාවක් ආවා. ඔය තියෙන්නේ අපේ හේන. එතකොට ඒකේ බඩ ඉරිඟු අවලා තියෙනවා, මෑ කටාර් තියෙනවා, බතු තියෙනවා. ඔය තියෙන්නේ අපේ හේනේ පැල. ඉතින් අපි ගිහිල්ලා ඉවරලා නූඩ්ල්ස් පැකට් එකක් අරන් ගියා. ඊට පස්සේ ඒක හදාගෙන කන්න ඕන කියලා හිතුණා. ඊට පස්සේ බඩුත් අරගෙන මමයි එතකොට මගේ හස්බන්ඩුයි හස්බන්ඩ්ගේ අම්මයි තාත්තයි අපි ඔක්කොමලා ගියා. ඊට පස්සේ අපි ඔක්කොමලා එකතු වෙලා නූඩ්ල්ස් එක හැදුවා. මේ දැන් ඉතින් ඔය හදන ගමන් තමයි ඉන්නේ. ළමයි එහෙම කරද්දි මාර ආතල් නේද? කොහෙට හරි ගිහිල්ලා හැමදාම ගෙදර ඉඳගෙන උයාගෙන කනවට වඩා කොහෙට හරි තැනකට ගිහිල්ලා මොනවා හරි උයාගෙන එහෙම කද්දි මේ හෙන අර ජීවිතේට නිකන් මේ කියන්නේ ලයිෆ් එක නිකන් චේන්ජ් එකක් වගේ. මේ ඒක නිසා අපි කට්ටිය ගිහිල්ලා මේ අපි ගියේ හවස් වෙලා ඒ වෙලේ වහින්න වගේ ආවා. ඒක නිසා අපි ඉක්මනට මේ එව්වා. උයලා ඉවරලා ඉක්මනට මේ කාලා ඉවරලා අපි භාගයක් ගෙදර අරගෙනත් ආවා. එතන වහින්න වගේ ආපු නිසා පැල ඇතුලේ ඉන්න පුළුවන් අවුලක් නෑ, තෙමෙන්නේ නෑ. ඒක හොඳට හදලා තියෙන්නේ. ඒත් අර මේ අකුණු එහෙම ගහනවනේ එතකොට ඉන්න අමාරුයි. මේ ඒක නිසා අපි ඉක්මනට ආවා. දැන් ඕක හැඳි ගානවා හැඳි ගානවා ළමයි ඔතන ඔය මේ භාජනය වැටෙන්නත් ගියා ඕක කූරු ගාන්න ගිහිල්ලා. දැන් තාත්තා තමයි මට ඕක කූරු ගාන්න බෑ මේ ගොඩක් තියෙන නිසා තාත්තා ඊට පස්සේ ඒක මේ කූරු ගෑවා. දැන් ඔය රස බලන වෙලාව. මං ඔතන මේ නූඩ්ල්ස් එක පෙරේත ගමන කටේ ඔබා ගන්න ගිහලා කටත් පිච්චුණා. ඔය බලන්නකෝ ළමයි කටේ පිච්චෙනවා. ඊට පස්සේ මේ ඊට පස්සේ ඉතින් අපි ගියා.